ආයුබෝවන් මගේ YouTube channel එකට මම ඔයගලව සාදරයෙන් පිළිගන්නවා අද මගේ channel එකෙන් මම ඔයගලන්ට පෙන්නන්න යන්නේ quick flaky pastry එකෙන් vegetable quiche එකක් හදාගන්න විදිය ඉතින් තාමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් ඒක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා අපි දැන් බලමු pastry එක හදාගන්න ඕන අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා පිටි ග්‍රෑම් 225ක් අවශ්‍ය වෙනවා मसपा ग्राम एक हहा बेकिंग पउडर तेहंदी एक का लून सवाल तेहंदी का आरक पा मतलब मेसा हया अटा कतर अवश्य इसलाम पापी दसी पहा मसपा एक हेतपा मत मेम दाल मेक दिखर कपागा अडाता आप बावि काकर पिछले कलकर मम्मी देखें देखें ने का मम आयन करना एक बाग्य आयन करना अपने मेक अवश्य पास मेक अप्लाई कर पेस्ट एक तटू अशे दें मे एक हते पाइन भाग्य प्रमाण पान पीट ग्राम देसी विसी पहा दाल देखा अपने पुलवा मेक अवश्य बेकिंग पाउडर तेहन दी का दानवा अपने हल लगा पुलवा को मेक मिश्रेन अभी अतिगा तेहन दी का बेकिंग पाउडर इवागेम लून तेहन दी काला पिता सामान तेहन दिन काला पिता वाशी विन्ने पिटी ग्राम देसी जी पानी सा मेक आप हट एंगली तो आप एक समान ईक्वल ब्रेड क्रम्स के तीन आप एक समान पिटी कैटगर गोने मित्र तीन पिटी वेलते इवागेम ग्राम एक हाक मास बागे मम्मी बाविका करें पिटी ग्राम देसी विसी पहा लून तेहन दी खाला बेकिंग पाउडर तेहन दी एकाय मेक हट मे एंगी तुड़ी एक समान कुड़ा मिश्रण मिश्रण ईक्वल ब्रेड क्रम्स एक समान स्वाल कैटाशन दापड़ तेरी लुक कैट आप पुड़ी कर सामान पिट पिटा दी एक समान गोने कैट पास अब तीन मेक मोदी मेक सामान कटावट पे मैं पेरों हरियर अब मैं शेखर पुलवा बोल का लुक क्याल पीर आए पुड़े पुड़ कर पुलवा शेखर पा लुक क्याल उड़ेन अब पुलवा एक कुड़ा क्याल कड़ा मैं अभी पेन मेक हरी विद्यट सैन ईक्वल ब्रेड क्रम्स कुड़ा पटा स्पर्श नवीन बतरे मेसन हया कटा एक पाट दाने पाट हया तुना दाल हर हया करी कुमारी अभी हया अटाइने इसला अभी बला मेक मे विद्य गुड़िया साफ डो का अभी एंगी बड़ी अनप मेके अभी पदम का मेक हतराई हया अनल अने अटखाया कटाम अब अब मेके साफ डो पुलवा एंगी तुरी मेक आना भाई मेक अब पेस्ट मिशीन तीन पेस्ट मिशीन आना पुलवा मे कुड़ा प्रमाण अब पुलवा मेवा एंगली तुरी मुझे आना मास्पाफी अने मे मुझे आना मेक एंगी तुरी मुझे आनेवा अपने गाने मे विद आने बोर्ड अपने सर्फेस का पुलवा फ्लैट सर्फेस का मे विद्य होना प्रमाण कहल मे वाकि बोर्ड का पुलवा सॉफ्ट आवर पास अपने पुड़ी पिछच प्रमाण मे वर्किंग सर्फेस दुला मे लैंड अभी पेना मेक इधी तेरी डो का साफ डो अब आम तीस रोल कर तेरना मेक अभी स्प्रेड कर कड़ी सुलून है स्मूद पेस्ट अभी रेक्टांगल एक दिग्गर रिजुनाश दिग्गर दिखर हेम तीस क्विक स्ट्रोक्स पेना मैं रोल करने विधिया अभी रोल कर हरवा कम इधी आवली
රෝල් කරන්න එපා මේ සුදු තියලා අපි ඔක දෙපැත්තට මේ විදියට හොඳට රෝල් කරන්න ඕනේ දැන් මම පුළුවන් තරම් මේක රෙක්ටැන්ගල් විදියට ගන්න යන්නේ මොකද කැඩෙන සුළු ගන්න එපා අපිට නමද්දී මේක ලේයර්ස් එන්න ඕනේ ලේයර්ස් එනවා කියන්නේ අපි එක තැනකින්වත් ඕනට වැඩි දික් වෙන්න නරකයි මේ ගොඩාක්ම අපි වග බලා ගන්න ඕනේ පේස්ට්‍රියක් හදද්දී අපිට මේක ඉන්ටර්වල්ස් තියෙනවා අපිට රෝලින් හැම රෝලින් එකකදී දැන් බලන්න මේ මම උඹලන්ට 175 න් භාගයක් මෙතන තියෙනවනේ දැන් ඒකෙන් හරියට අපි බෙදනවා 3ට මේ කොටස් 3ට බෙදලා දැන් අපි 3 රෝලින්ස් යනවා මේ එක කොටසක් තමයි අපි එකවර කරන්නේ හැමතිස්සෙම මේ රෙක්ටැන්ගියුලර් එක එක දෙක තුන වගේ කොටස් තුනකට ගන්නවා හැමතිස්සෙම ඒක එක කෙළවරකට හිස්ව තියන්න ඕනේ කොටස් එක ළඟ කොටස් දෙකකට තමයි අපි ගන්නෙ දැන් මේ අර කොටස් තුනෙන් ආපු මාස්ටර් පෆ් එක දෙකයි ඒ වගේම ගාන දෙකයි ඕනේ දැන් දෙකට ගාලි වෙලයි කොටස් දෙක දෙවෙනි කොටසට තුන්වෙනි කොටස් කොටසටත් මම ඒ වගේම සමාන ඒ කියන්නේ ඊක්වලි ස්ප්‍රෙඩ් කරන්න ඕනේ ඊක්වලි ස්ප්‍රෙඩ් කරන්න ඕනේ මේ පේස්ට් එකේ දැන් එක එක කියන එක මම ගාලා නැහැ වෙනවනේ දැන් මේක හොඳට බට කුට්ටිය හොඳට රෝල් වෙන්න ඕනේ ඒකින් අපි සමානම මෙන්න ස්ප්‍රෙඩ් කරගන්න ඕනේ දැන් නම්බර 1 කියන කොටස යනවා දෙක උඩට වෙනවනේ ආ හොඳට සීල් කරන්න ඕනේ කෝනර්ස් ඊපස්සේ ආයත 3 කියන එක දෙක උඩට ආවා එතන 1යි 2යි උඩට ආවා මේ වගේ හැමතිස්සම සීල් කරන්න ස්ට්‍රෙච් කරලා ගන්න පේස්ට්‍රි එක ग्लैड रैप मिनट 30 हाफ एन आवर මිනිත්තු 3ක් තියන්න ඕනේ. එතකොට අපේ පේස් එක ස්මූත් සොෆ්ට් වෙනවා. දැන් ඊට පස්සේ මිනිත්තු 30කට පස්සේ මම දිග ඇරලා මේක ආයේ චුට්ටක් පාම් පිටි අපේ වර්කින් සර්ෆේස් එකට දාලා ආයේ ඇර ඒ දෙකෙන් තව කොටසක් ඒ ඉස්සලා කරා වගේම අපි මේක රෝලින් පින් එකකින් දික් කරනවා. මේක අර විදිහටම දික් කරන ඉස්සලා පෙරසේම මේක අපි රෙක්ටැන්ගියුලර් එකකට රෙක්ටැන්ගියුලර් ඔන්න අපි දික් කරන්න යනවා. හැමතිස්සෙම ක්වික් ස්ට්‍රෝක්ස්. ඇයි අපි ක්වික් ෆ්ලේකි පේස්ට් කියන්නේ ක්වික් ස්ට්‍රෝක්ස් වලින් මේක ටක් ටක් ගාලා අපි රෝල් කරලා පේස්ට් එක ලේයර්ස් වලට නමනවා. මතක තියාගන්න ඕනේ මේ ක්වික් ෆ්ලේකි පේස්ට් එකේ පෆ් පේස්ට් එකේ ලොකු වෙනසක් තියෙනවා. ක්වික් ෆ්ලේකි පේස්ට් එකේ ලේයර්ස් ආවට පෆ් පේස්ට් එක වගේම සැහැල්ලුවෙන් ගොඩක් පේස්ට් එක පිපෙන්නේ නැහැ. නමුත් මේකෙන් අපිට ගොඩාක් තියෙන හැඩතල ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා වගේ මොන්න ආයේ 1යි 2යි 3යි කියලා මෙහෙම කොටස් තුනකට වෙන් කළා. ආයේ අර 3යි 2යි එකට ආයේ ගන්නවා. ඉස්සෙල්ලා වගේම ඒකම රිපීට් වෙනවා. සෙකන්ඩ් ප්‍රොසෙස් එක ඇවිල්ලා සේම් තින් අපි මේක ඊක්වලි මේක ස්ප්‍රෙඩ් කරනවා. අර අපි කියනවා මේක ලිනීමාගරින් කියලා කියනවා මාස්ටර් පෆ් කියලා කියනවා අපිට මිලදී ගද්දී ওই වචන දෙකම භාවිතා වෙනවා කඩවලවල රයිට් මාස්ටර් පාප් දැන් ට්‍රෙන්ඩින් නේම් එක මාස්ටර් පාප් අපි ගොඩක් ඉස්සර කාලේ කියනවා මේ ලිලි මාගරින් කියලා. ඒ අපිට මිලදී ගද්දී ලිලි මාගරින් මාස්ටර් පාප් කියලා දෙකම කිව්වොත් එකම දේ තමයි ගොඩක් ලැබෙන්නේ. දැන් බලන්න මේ වගේම තුනට බෙදපුවම පළවෙනි එක ඉස්සර වගේම එක එනවා දෙක උඩ දෙක උඩට. එතකොට අපිට ඒ අතර ඉන් බිට්වීන් දෙන්නේ ගාපු නැති ලේයර් එකක්. එතන අපිට තේරෙනවානේ දැන් මේක ආයේ ස්ට්‍රෙච් කරද්දී අර කෝනර් ඊක්වලි අපි සමබරව ගන්න ඕනේ නමන්න ඕනේ එක හා සමානව පේස්ට්‍රිය ස්ට්‍රෙච් කරලා ගන්න අපිට එන විදියට. ඊට පස්සේ ඒ වගේම ආයේ අපිට තියෙන්නේ ග්ලෑඩ් රැප් එකේ ආයේ ක්ලින් ෆිල්ම් එකකින් ආයේ මෙව නමලා වේල වේලෙන් නැති වෙන්න මේක දානවා ආයේ පැය භාගයක් තියෙනවා. ඒතර අපි මේ දෙවෙනි රෝල් කිරීමේ පැය භාගයක් මිනිත්තු 30ක් 30 මිනිත් තියෙනවා.
ඊට පස්සේ අපි ආයි මේක දිගාරලා ආයි පෙර තේම අපි දන්නෝනේ කොටස් තුනකට මාස්ටර් පක් කෑලි අපි විදා ගත්තානේ දැන් මේ අපි ඩ්‍රෝ කරන්න යන්නේ තුන්වෙනි මාස්ටර් පක් කොටස දැන් මේකට අපි ඇප්ලයි කරන්න යන්නේ අපි මතක තියාගන්න මේක ඇප්ලයි කරද්දී මතක තියාගන්න එකම දේ තමයි අපි දිග අතර රෝල් කරනවා මේ ලේයර්ස් මාරු කරන්න එපා එක එක අතර රෝල් කරන්න එපා අපි මෙම දිග පුළුවන් තරම් දිග ගත්තා පස්සේ අනේ පැත්ත හරවලා ඕල්වේස් මෙම ෆෝවර්ඩ් ආයි දෙනවනේ ඉදිරියට මෙම රෝල් කරනවා හැමතිස්සම මතක තියාගන්න මේ හැඩතල වෙනස් කරගන්න එපා රෙක්ටැන්ගියුල් එකක් තමයි තියෙන්න ඕනේ දැන් අර මේක ස්ක්වයර් එක අපි ආයෙ දික් කරනවා රෙක්ටැන්ගියුලර් වෙන්න. ඍජු කෝණාශ්‍රය හැරියකට ගන්න. මතක තියාගන්න අපි ක්වික් ස්ට්‍රෝක්ස් යන්න ඕනේ. අර ඇතුළට අපි දාපු බටර් රෝල් වල තුන් වෙලා යන්න ඕනේ. මොකද හරියට තුන් වෙලා ගත්ත නැත්නම් මේකේ තෙල් ගතිය එනවා. දැන් බලන්න ඕන ආයෙ 1 2 3 අපි මාක් කරනවා. right අපි එක ඉවත් කරා. ඔන්න 2 3 ආයෙ අර වගේම පළවෙනි එක තියනවා ඉන් බිට්වීන් එන්න. දැන් අපි RAM 175 දෙකට බෙදලා ගත්තා මේ කොටස් තුනම. ඒ කියන්නේ අපි RAM 175ක් තමයි paste වෙලා දැම්මේ 175 තමයි. ඒකෙන් භාගෙ තමයි අපි තුනට බෙදුවේ මේ. මේ අන්තිම තුනට බෙදපු කොටස තමයි මේ ඇප්ලිකේෂන් එක. මේකත් අපි equally එක හා සමානව මේක spread කරගන්න ඕනේ 2 3 කොටස් තුන 1 2 3 කොටස් තුනක් නේ. මේක අපි මේ විදිහට रोल करते मतक तीयागे कॉन सुंदर एज करना फोलडे बल दिखाई रोलिंग दिखा सामान आप दिख मेद हम तीस मे रोल कर मतक तीयागा रोल कर ඊක්වලි යන්න ඕනේ. දැන් මේ ඊක්වලි ගියාට පස්සේ මේකත් අපි තියන්න ඕනේ පැය භාගයක්. දැන් බලන්න රෝලින් එක ඔන්න රෝල් කරලා ඉවරයි. ආයෙ අපි ක්ලින් ෆිල්ම් එක අරගෙන ආයෙ වහන. වහලා ආයෙ මේක 30 මිනිත්ස් තියනවා. අපිට 30 මිනිත්ස් තමයි අපි ආයෙ රෝලින් එකට යන්නේ. ඔන්න අපි මෙත් 30ට පස්සේ ගත්ත රෝලින් ෆිල්ම් එක ගන්න. ඉවත් කරලා මේක අපි ෆයිනල් රෝල් දැන් මේක නැද කිවෝනේ මාස්ටර් පක් දැන් අපි රෝල් කරන්න යනවා ඒ වගේ බට් අපිට මේකට ආයෙ පැක් නෑ ඒ කියන්නේ මාස්ටර් පක් නෑ නමුත් අර විදිහටම රෝල් කරනවා රෝල් කරලා අපි ඒ විදිහටම අන්න රෙක්ටැන්ගියුල් එකට අපි ආයෙ රෝල් කරනවා දැන් බලන්නකො තුනේ ලස්සන දෙන විදිය. පුළුවන් තරම් ක්වික් ස්ට්‍රෝක්ස් යන්න ඕනේ. අර මැද තියෙන පැට් එක හොඳට ස්ප්‍රෙඩ් වෙන්න ඕනේ. ස්ප්‍රෙඩ් වුණාම තමයි අපි හදද්දි තැටියෙ තෙල් එන්නේ හොඳට තට්ටු වශයෙන් එනවා. පේස්ට් එක හොඳට ෆ්ලේකි වෙනවා. පේස්ට් ෆ්ලේකි පේස්ට් එකක් වගේ ලස්සනට ලේයර්ස් සෙපරේට් වෙන විදියට වෙරි සොෆ්ට්, ඒ කියන්නේ වෙරි ලයිට්, පැහැල්ලු, ක්‍රිස්පි. පේස්ට්‍රි එකේ ලේයර්ස් අපි 1 2 3 ඒවා 4 වතාවක් නමලා තියෙනවා. හැබැයි 4 වෙනි වතාවේ තමයි අපිට කිසිම ෆැට් එකක් ඉන් බිට්වීන් නැහැ. දැන් මේක රෙඩි ටු මේක් පේස්ට්‍රි කියන්නේ මේක තමයි. අර විදිහම ස්ප්‍රෙඩ් කරන්න ඕනේ හොඳට. ඒක අපිට පුළුවන් ෆ්‍රිජ් එකට දාන්න මේ වගේ ලේසි. තුනකට කපා ගත්තා. ඔයගොල්ලන් ස්ටෝ කරන්න ලේසි. අදිශීත කරන්නේ දාලා අපිට පුළුවන් හොඳට ෆීල් කරන්න අපිට ෆීල් කරලා මේක තට්ටු වශයෙන් තියන්න පුළුවන් අපිට නම්මල ආයෙ මේක ඊළඟ තට්ටුව දාන්න පුළුවන් ආයෙ ඊළඟ තට්ටුව දාන්න පුළුවන් දැන් අපිට පේනවනේ
දැන් මේ ඔක්කොම පේස්ට්‍රිස් ඔක්කොම අපිට පුළුවන් මේක අපිට ස්ටෝ කරලා මේක අධිශීතකරණයේ තියලා අපිට ඕන වෙන වෙලාවට අවශ්‍ය වෙලාවට හදන්න පුළුවන් මේක තමයි ඔන්න මම අදාගත්ත පෆ් පේස්ට් එක නෙමෙයි අපිට මේක කියන්නේ ක්වික් පෆ් වෙනවා නේද බබා අපි කියන්නේ ක්වික් ෆ්ලේකි පේස්ට් එක කියලා අපි මේ පේස්ට් එක ශීතකරණයේ තියලා බලමු අපි මේක කරියක හදාගන්නේ කොහොමද කියලා ලුණු අවශ්‍ය වෙනවා අපිට ලුණු ගෙඩි දෙකක් ඒ වගේම අල ග්‍රෑම් 150ක් අවුරුස් කරලා තුනක් විතර ඒ වගේම කරපින්ච රම්ප අද කැරට් අපිට අවශ්‍ය වෙන ග්‍රෑම් 150ක් ඒ වගේම අලත් අපිට ග්‍රෑම් 150ක් මෂ්රූම් ග්‍රෑම් 150ක් අපිට බීන් පීස් ගන්න පුළුවන් 100 ග්‍රෑම් ලුණු ගම්බිරිස් රසව ගන්න පුළුවන් මේ සියල්ලම අපි ටෙම්පරාදු කරන විදිය බලාගමු ඒ වගේම මෙසෙන් දෙකක් ලයිට් සෝයා සෝස් අවශ්‍ය වෙනවා එවගේම අපිට කිරි බිත්තර ඕනේ කිරි ඕනේ චීස් ඕනේ කිරි එක අපිට ඕනේ කෝක් එක අමාරක් චීස් ග්‍රෑම් 100ක් 150ක් විතර අවශ්‍ය වෙනවා ඉදි මේ සැන්ඩ්විච් තුනක් විතර අවශ්‍ය වෙනවා විතර තුනයි එවගේම කිරි දැන් බලමු අපි තෙල් මේ සැන්ඩ්විච් දෙකක් විතර රත් වෙන්න දානවා බොක් එකට අපි දාලා රත් වෙන්න දාලා පළමුව දානවා කරපිංච රම්ප දාන්න පුළුවන් ලුණු අවමිරිස් ඒක හොඳට ටෙම්පරාදු වෙන්න ඕනේ කරපිංච එවැගේම ලුණු අවමිරිස් ට්‍රාන්ස්පරන්ට් වගේ මේක බැදිනකම් අපිට හොඳ රෝම එකක් එන සුවඳක් එනවා ඊට පස්සේ දාන හතරස් කොටු කපාගත් ග්‍රෑම් 150ක් විතර ගන්න පුළුවන් කැරට් අමු කැරට් ඒක වගේම මෂ්රූම්ස් ගන්න පුළුවන් ඒ ප්‍රමාණයක් නැත්නම් 100ක් කරේ 150ක් කරේ ග්‍රෑම් මොකද මේක වෙජිටබල් කීෂ් එකක් නේ අලත් අපිට ගන්න පුළුවන් ග්‍රෑම් 150ක් සම්බල හතරස් කොටු කපාගත් ඒ වගේම ග්‍රීන් පීස් ග්‍රෑම් 100ක් කරේ 50ක් කරේ කමන ඒ ප්‍රමාණයක් ගත්ත නැති ගොඩාක් ග්‍රීන් පීස් අවශ්‍ය වෙන්නේ දැන් මේක හොඳට ටෙම්පරාදු වෙන්න ඕනේ. ඒ ටෙම්පරාදු වුණාට පස්සේ අපිට පුළුවන් මේකට ලුණු ගම්බරි කසානුව දාන්න. හැමතිස්සෙම අපි ලයිට් සෝයා දාන හින්දා ලුණු ප්‍රමාණය බලලා දාන්න. දැන් මේක හොඳට ටෙම්පරාදු වෙනවා. ටෙම්පරාදු වෙන්න දැරලා ලයිට් සෝයා මේසන් දෙකක් තේහැඳි. අටක් කියන්නේ මේසන් දෙකක් කියන්නේ ලයිට් සෝයා. මේ මොහොතේ ටෙම්පරාදු කරගන්න මේ විදිහ රස අපි දන්නා කිසිම ලයිට් සෝයා යද්දි ලුණු රස හොඳට එනවා ලයිට් සෝයා කියන්නේ ලුණු රස වැඩි ඩාර්ක් සෝයා කියන්නේ ලුණු රස අඩු ඒ නිසා මතක තියා ගන්න ඕනේ වෙජිටබල් කීෂ් එකක් කරද්දී ලයිට් සෝයා දාන්න වෙජිටබල් රසෙම පේන්න ඕනේ දැන් අපිට අවශ්‍ය වෙනවා දැන් මේක අපි වෙනම ඩිෂ් එකකට දාන්න ඕනේ මේ විදිහට නිවෙන් නෑරෙන්න ඕනේ මොකද අපිට කීෂ් එකක් අඳදී අපි දන්නවා මේකට කිලි පිටි මිශ්‍රණ යන ඉන්න මේකට ගන්න නිවෙන්න ඕනේ අපි මේ ඩිෂ් එකට දාලා මේ අපි සාදා ගත්ත ভেජිටබල් කීෂ් එකේ ෆිලින් එක දැන් මේ මම භාවිත කරන්න යන්නේ ඉස්සෙල් අදා ගත්ත ක්වික් ෆ්ලේකි පේස්ට් එක මම ෆ්‍රිජ් එකේ අරගෙන ශීත කරන්නෙන් ගත්තා අපි මතකනේ කොටස් තුනකට වෙන් කරා කපාගෙන ඉවත් කරගත්තනේ මම කෑලි තුනකට ඒක එක කොටසක් අපි මේක දික් කරනවා හැමතිස්සෙම මතක තියාගන්න අපි භාවිත කරන බාන් ට්‍රේ එකේ මේකේ තික්නස් එක අඟල් වශයෙන් ගත්තොත් අටෙන් එකක් වගේ තික්නස් එකක් තිබ්බම ඇති. හැමතිස්සෙම මතක තියාගන්න අපි භාවිත කරන බාන් ට්‍රේ එක. ඔන්න බලන්න මම කැපුවක් කටේකේ මේ කටේකින් කපලා අපි බලන්න ඕන හැමතිස්සෙම මේ කැපිච්ච මෙෂර්මන්ට් එක අපි ගන්න බාන් ට්‍රේ එක. මෙන්න කටේක බාන් ට්‍රේ එක කටේකේ ඒකේ විශ්කම්බෙලිලි පොඩ්ඩක් ලොකුවට ගන්න ඕනේ. එතකොට තමයි හරි අපි තිස්සම අපි තීරණය කරන්නේ බන්ටර් එකේ කට ප්‍රමාණය වැඩි ස්වල්පයක් ලොකුවට ගන්න ඕනේ. දැන් අපි බටර් ගාගත්ත බන්ටර් එකට තමයි මේ කීෂ් කපාගත්ත මේ රවුම දාන්නේ. සර්කල් එක දානවා. අපි හොඳට ප්‍රෙස් කරන්න ඕනේ ඒක හැලිය ගන්න. දැන් අපි මේ වගේ අපි හදාගත්ත මිශ්‍රණය, මේ ෆිලින් එක මේ වගේ ට්‍රේස් දෙකකට භාවිත කරන්න පුළුවන්. අපි ට්‍රේස් දෙකක් හදා ගන්න පුළුවන්.
मैंने साधा गत विषय अब तेज मतगर मेक निम्न पास मेक आप टेबल स्पून बगे मैं आप दागे सामान पेस्ट टाट टाट मेरे दाग पेस्ट केस क्विक पेस्ट आप मेमी साधा गीश के कीश पेस्ट आप दाँ वेजिटेबल फिलिंग हम तीस मेम दादी पड़ी प्रमाण की मुकदमे दाने अभी मेके चीज की बितर मिश्रण दाने दिन वेजिटेबल कीश अंत बितर वीगन अभी बाविता बितर अभी पुलवा बितर ने कि बितरा दाने पुलवा पापी स्पून मेरे सेना दें अब बाविता किपेट पापी मेस बितर तुना अभी मेरी बितर तुम मेरे बीकर तिरपास चीज क्रैम सीपा अभी दाने प्रमाण रूल रसवा हम तीस मतक तेगा लून रस तीन चीज अभी हम तीस रस बल वेल गाने लून दाने अवश्य मेन दमन दम कहा मंदिर गंबरीसा मम्म मैं किपे का मार बितर तून किपे का मारे इत पास पापी मैं बेसा तुन अक्तर बाविता कलवा मुझे मिश्र कर मतक त्यागा कलवा पास तमा मे मिश्रण अभी पुरोगा वेजिटेबल स्टाफ मे केस पेस्ट केस अभी मेम मेसाइन दाक बागे मेम पेस्ट केस मे वक्र हम दी मतक त्यागा मे पेस्ट केस कि वक्र अभी पड़ी इट प्रमाण अब चीज दाने कवदाक चीज मे कि कलवांक दाने अब ईक्वल दाने पेस्ट लसन मे कूड़े लसन को चीज फाइनली दाने उड़ी दिन मैं लसन दम कि मणिकटा दें मम्मी साधा गत बितर तुले कि मिश्रण अब सामान मिशी अत्र अब गुड़वा खीश मिशी अत्र मे प्रमाण गुड़वा दिन मैं वाको मुद्र कलवा बितर कि मुद्र कलवा पिटीकाय कि बितरा दें इन पास्ते मेक मुद्र मेम फिर पास्ते तम आप दाने चीस मीट उड़ी मतक त्यागा हेम तीस चीस दादी आप पुलवांतरा मेक स्प्रेड कर लसन मेक उड़ी तम दाने अब मेरे निर्माण विद्युत कदने मे विद्युत बागरा अब बितर के अवाइड करना नति कदा पुलवा इकने अब किवी कमल पुलवा चीस मेक आप वेजिटेबल केश बितर बागना बागन निर्माण आप बितर बागे मैं दान पोर डेसी सेंटीग्रेड मिनट विसी पहा अब पलम मिनट विस आप बला पेसकराने हरियर में सैट पेस्ट बेक कर पास मिनट विसी पहा पास बला मेन बेक खीश वेजिटेबल खीश के विधि और पेन गद्दी हम तीसम लसन बेक पिकअपे पोडा सेम हर स्वभाव दिन बना पेस्ट हर लसन बेकना उ बट गागा मे विद्युत गलवा दिन बना अब क्विक फ्लेक पेस्ट की वेजिटेबल खीश देखने पेस्ट की लसन गांड बेक मेक
හරියටම හරි පිපිලා වගේ එන්නේ ටිකක් වෙලා ගියම චුට්ටක් බහිනවා ඒක තමයි කීෂකේ ස්වභාවය දැන් බලන්න අපි ලස්සනට මේක සාදලා ඉවරනට පස්සේ අපිට මේක ප්‍රසන්ට් කරද්දී සැරසීමට අපිට ගන්න පුළුවන් ගානිෂ් කරන්න පුළුවන් කතුරකින් පොඩි පාස්ලි කෑල්ලක් කපලා මේ වගේ පොඩි ටූල් එකක් ආධාරයෙන් මම ඇතුළට දාලා ලස්සන මේක ඩෙකරේට් කරගන්න පුළුවන් මේ ඩෙකරේට් කරගත්ත वेजिटेबल कीशेक कुछ लसन बाल अभी दिन डेकोरेट कर दी विधियटे हम इसे मतलब दिया रस वे अभी लसन कर कन्ना मे लसन डेकोरेट करना कीशेक अभी दिन करे विधियट දැන් අපි හදාගත්ත ප්‍රමාණය අපිට 24ක් හැදෙනවා. ඒ කියන්නේ කීෂ් එකේ වෙජිටබල් කීෂ් එකේ මන් දුන්න කරියෙන් 24ක් සෑදෙනවා. දැන් බලන්න ඔයාලත් මේක හදලා බලලා ඔයාලගේ අදහස් පාළි කමෙන්ට් කරන්න මගේ වීඩියෝස් වලට කැමති නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න කියලා මම ඔබට ආදරෙන් මතක් කරනවා.